යයිද කියලා කියන්නකෝ. අයියෝ පොලිසියෙන් හිටියොත් එහෙම. බය නැතුව හිටහන්කෝ, ගොවිතැනට තැන දීලා තියෙන්නේ, පොඩ්ඩක් හිටහන්කෝ ඔහොම. පොලිසියෙන්. හරි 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 දඟලද හිටපන්කෝ, වරෙන්කෝ වරෙන්කෝ සද්ද නොකර වරෙන්කෝ. කොහෙද යන්නේ? මේ වෙලට නේ. ඔව් සර්, වෙලට. වෙලට? හා හා යනවා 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 මම යනවා. 3 hours later. කාලා බීලා වෙරි වුණාට නෙවෙයි කියන්නේ මොකටද හැමදාමත් බය වෙලා ඉන්නේ. ඒ මල්ලේ කොහොමද මගේ මොලේ? ඈ? මොළ නෙවෙයි, මොළ ගෙන ආපු නැවක්. සුපිරි බඩු ටික. කුඹුරු කොටලා මහත්තුරට මහන්සි වගේ නේ. කොහෙද ගියේ? වෙලට. වෙලට? මේ මොනවද මේ? ඈ? නැත්නම් උඹලා වෙලට නේ ගියේ? වෙලට කියන්නේ සර්, වෙලට ගිහිල්ලා කුණු වැලෙන් එහාට පැනලා චුට්ටක් ඉස්සරහට ගියා. මිනිස්සුන්ට ගොවිතැන් කරන්න නිදහස දුන්නාම උඹලා එකෙන් ඕවද කරන්නේ? හරි හරි කතා වැඩක් නෑ. දැන් මම පොලිසියට එන්න. ය ය. යම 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 යම. මං කිව්වා නේ උඹලා. කට. කසු පැටේ..